වාසනාවන්ත දවසක් වේවා ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්නම් වැඩ ඇරිලා ආපුවාම හදිසියෙ ඉක්මනටම මොන හරි දෙයක් හදාගන්න විදිහ. මුලින්ම මං හාල් ලිපේ තිබ්බා. හාල් ලිපේ තියනකොට උණු වතුර දාලා හාල් ලිපේ තියන්න. එතකොට ඉක්මනටම බත් එක ඉදව ගන්න පුළුවන්. රයිස් කුකර් එකේ නැත්තුව ලිපේ බත් එක උයන අයට මං තව රහසක් කියලා දෙන්නම්. බත් එකේ වතුර උතුරලා පිටට යන්නේ නැති වෙන්න මෙන්න මේ විදිහට හැන්දක් තියන්න. එතකොට වතුර බිඳුවක්වත් පිටට වැටෙන්නේ නැහැ. බත් එකේ වතුර පාත් වුනහම අනිවාර්යයෙන්ම පියනෙන් වහලා ගින්දර අඩු කරන්න ඕනේ. ඒ වගේම බත් එක ඉදුණට පස්සේ ඔයාලට පුළුවන් හැන්දකින් කූරු ගාලා ටිකක් වෙලා ඇරලා තියන්න. එතකොට බත්තට වෙන වෙන විදිහට ඔයාලට රසට ගන්න පුළුවන්. පොල් ගෙඩියක් අරගෙන ආවා. මේ පොල් එන්නේ ඉන්දියාවෙන්. ලංකාවෙන් මෙහාට පොල් එන්නේ නැහැ. මම ලංකාවෙන් එනකොට හිරමනයක් අරගෙන ආවා. මෙහි ගාපු පොල් තියෙනවා ගන්න. ඒ වුණාට ඒවා එච්චරම ෆ්‍රෙෂ් නැහැ. පොල් ගෙඩිය ගාලා ගත්තාම සම්බෝලේ රසට ගන්න පුළුවන්. ලංකාවේ ඉඳන් පිටරට යන අය ඉන්නවා නම් මෙන්න මේ වගේ හිරමනයක් ඔයාලට අරන් යන්න පුළුවන්. අතේ අරන් යන්න නැතුව බෑගේජ් එකේ දාගෙන අරගෙන යන්න. ඔයාලට වෙන රටකට ගෙනියන්න පුළුවන්. සම්බෝලේ හදාගන්නේ වන් ගෙඩිය. මුලින්ම මම රසායනික ලුණු දා ගන්නවා. ඒ වගේම යහමින් කෑලි මිරිස් දා ගන්න ඕනේ. ටිකක් සැරට තමයි මම සම්බෝලේ කන්නේ. ඊළඟට මම උඹලකට කෑලි ටිකක් දා ගන්නවා. සුදු ලුණු බික් එකක් සුද්ධ කරලා දා ගන්නවා. අමු මිරිස් කරල් 3ක් පොඩියට කපලා දා ගන්නවා. ඒ වගේම තක්කාලි කෑල්ලකුත් එකතු කර ගන්නවා. ලියාගත්තු ලොකු ලුණු ගෙඩියකින් 4න් එකක් දා ගන්නවා. ඔයාලා ළඟ රතු ලුණු තියෙනවා නම් 3-4ක් එකතු කර ගන්න. ඒ වගේම ගම්මිරිස් වගේ දෙයක් එකතු කර ගන්නවා නම් ගම්මිරිස් 4-5ක් එකතු කරගන්න. දැන් මේ ටික හොඳටම කොටා ගන්න ඕනේ. මේ ටික හොඳට කොටලා ඉවර වුණාට පස්සේ පොල් ටිකත් වංගෙඩියටම දාලා කොටා ගන්න ඕනේ. කොටාගත්තු සම්බෝලේ මම වෙනමම බෝල් එකකට එකතු කරගන්නවා. ඉතින් මේකට ඊළඟට දහි එකතු කරගන්න ඕනේ. ඔයාලා ළඟ ලෙමන් තිබ්බත් කමක් නැහැ එකතු කරගන්න පුළුවන්. ලෙමන් ගෙඩිය අරන් යන ටිකට සම්බෝලේට හොරු පැනලා ඔයාලගේ ගෙදරත් ඉන්නවද උයලා ඉවර වෙනකන් ඉන්නේ නැතුව මේ වගේ මැදින් අරගෙන කන අය? ඉන්නවනම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ගෙදර ක්‍රීම් ක්‍රැකර් බිස්කට් තියෙනවා නම් අනිවාර්යෙන්ම සම්බෝල හදපු වෙලාවක සම්බෝලත් එක්ක කාලා බලන්න. හරිම රසයි. මම දැන් ලෙමන් යූස් ටිකක් එකතු කරලා මේ ටික හොඳට අනා ගන්නවා. ඉතින් බලන්න සම්බෝලේ හරිම රස පාටයි. හදිසි වෙලාවට උයන්න ඉස්සු කිලෝ එකක් ගෙනල්ලා පොඩි පොඩි කොටස් වලට වෙන් කරලා මම දාලා තියෙනවා. ඉතින් ඒකෙන් කොටසක් තමයි මම අද අරගත්තේ. ඉස්සු ටික සෝදලා හොඳට සුද්ධ කරලා අරගෙන තියෙනවා. මේකට මම වැඩි දෙයක් දාන්නේ නැහැ. මිරිස් කුඩුයි ලුණුයි දාලා හොඳට ඒ ටික කලවම් කරගන්නවා. ඊට පස්සේ මම මේක ගැඹුරු තෙලේ බැද ගන්න යන්නේ. බදින්න නැති වෙන්න තෙල් දා ගන්නවා මේ තාච්චියට. ඊට පස්සේ මම අමු මිරිස් කරල් 5ක් විතර දා ගන්නවා. මේ විදිහට තෙලට අමු මිරිස් දාගත්තට පස්සේ අමු මිරිස් කරල් පුපුරන්න ඉඩ තියෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම පේනකින් වහන්න ඕනේ. ඒ වගේම මම සුද්ධ කරගත්තු කරපින් චොකලට් කීපයකුත් දා ගන්නවා. ඒ ටික තප්පර 30ක් විතර තෙලේ බැදුනට පස්සේ අයින් කර ගන්න ඕනේ. ඊළඟට මම ඉස්සෝ ටික දා ගන්නවා. ඉස්සෝ ටික හොඳට බැදෙනකන් තියා ගන්න ඕනේ. හරියටම විනාඩි 5ක් 6ක් වගේ තියාගත්තාම හොඳටම ඇති. ගින්දර තියෙන්නේ සාමාන්‍ය ගින්දරේ. මෙන්න මේ ප්‍රමාණයට ඉස්සෝ ටික බැදුනට පස්සේ මම ටිෂු එකක් උඩට අයින් කර ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ පොඩි කෑලි වලට කපාගත්තු තක්කාලි කෑලි කිහිපයක් ඒ වගේම ඔයාලට පුළුවන් ලොකු ලුණු ගෙඩියක් 4-5ට කපලත් මේකට එකතු කරන්න. මම බැදගත්තු කරපිංචා ටිකයි අමුරිස් ටිකයිත් එකතු කරගන්නවා. සම්බෝලත් එක්ක බිත්තර රස නිසා බිත්තර කීපයකුත් හම්බ ගත්තා. මේ විදිහට තමයි මම අද බත් එක බෙදුවේ. සම්බෝලයි isso බෙදුමයි බිත්තරයි. මේ සම්බෝලත් එක්ක බෙදපු කරපිංචා හැපෙනකොට හරිම රසයි. ඉතින් මේ ක්‍රමයට ඔයාලටත් පුළුවන් හදලා බලන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම දීර්ඝායුෂ වේවා.